ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ගෙනාවේ වම්බටු මෝජුවක්. ගොඩාක්ම ලේසියෙන් ලස්සනට රසට වම්බටු මෝජුව හදන විදිය අපි අද බලමු. සුපුරුදු විදියටම මේ රෙසිපි එකත් මගේ අම්මටත් ගොඩක් ස්තුතියි. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. වම්බටු මෝජුව හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. වම්බටු ග්‍රෑම් 500යි. මේ වගේ පොඩි කෑලි වලට කපා ගන්න. බලන්න මේක කෑල්ලක ප්‍රමාණය මෙන්න මේ වගේ තියෙන්න ඕන. අමු මිරිස් කරල් 15ක් විතර. රතු ලූණු පොඩි ගෙඩි වලින් ග්‍රෑම් 100යි. රට ලූණු පොඩි ගෙඩි 3යි. රට ලූණු වල මේ විදිහට පොත්ත විතරක් අයින් කරලා ගන්න. කපන විදිය මම වීඩියෝ එකේදී පෙන්නන්නම්. අබෑට මේස හැඳි 2යි. සීනි මේස හැඳි 2යි. ගම්මිරිසට තේ හැඳි 2යි. ඉඟුරු අඟල් භාගයේ කෑල්ලක්. සුදු ලූණු පොඩි බිකි 4යි. විනාකිරි මිලිලීටර් 100ක් විතර. කුරුඳු පොතු කැබැල්ලක්. ලුණු තේ හැඳි 2ක් 2මාරක් විතර. මිරිස් කුඩු මේස හැඳි 1මාරක් 2ක් විතර. මම මුලින්ම ඔයාලට ලූණු ටික කපන විදිය පෙන්නන්නම්. මේ උඩ මුල් ටිකේ අන්තමට අයින් කරන්න. ඒ කොටසම අයින් කරන්න එපා. දැන් මේ වගේ වෙන් වෙන්නේ නැති වෙන්න කෑලි කපා ගන්න. මේ බලන්න ලූණු කෑල්ල වෙන් වෙන්නේ නැතුව මේ විදිහට තියෙනවා දැන්. දැන් අපි වම්බටු ටික බැද ගනිමු. තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ ඔයාලා වම්බටු ටික ටික දාලා බැද ගන්න. මේ වම්බටු වලට කහ ලුණු දාන්න එපා. කහ දැම්මම පාට අඩු වෙනවා. ලුණු දැම්මම ගොඩාක් මැල වෙනවා. ඒක නිසා නිකම්ම වම්බටු ටික බැදලා ගන්න. දැන් ගොඩාක් දුරට බැදිලා තියෙන්නේ. දැන් ඔයාලා නිතරම මේක කවලම් කරන්න. මෙන්න මේ තරමට බැදුනට පස්සේ ඔයාලා මේක තෙල් බේරලා අයින් කරගන්න. දැන් මේ තෙල් එකටම ලොකු ලූණු ටික දාලා බැද ගන්න. ගොඩාක් වෙලා බදින්න එපා. තත්පර 10ක් 15ක් තිබුණම ඇති. දැන් පොඩි ලූණු ටික බැද ගන්න. තත්පර 10ක් 15ක් ඇති. දැන් අමු මිරිස් ටිකත් ඒ වගේම බෙද ගන්න. ඔයාලා මේව පාට වෙනස් වෙන්න දෙන්න එපා. ඉක්මනටම ගන්න. අපිට ඕන මේකේ තියෙන වතුර ගතිය හිඳව ගන්න විතරයි. දැන් මම කරන්නේ අබ ටික වංගෙඩියට දාලා විනාකිරි ටික ටික දාලා මේ වගේ අඹර ගන්නවා. අබ ටික හොඳට මැඹරුණාම ගම්මිරිස් ඇට ලුණු කුඩු දාලා හොඳට කොටා ගන්න.
මේ වගේ ක්‍රීම් වෙන්න ඕන. දැන් මම එකතු කරන්නේ ඉඟුරු, සුදු ලූණු, මිරිස් කුඩු. මම දැන් මේ පේස්ට් එක අයින් කරලා ඉතිරි විනාගිරි ටික දාලා වංගෙඩිය හොදලා අපේ පේස්ට් එකට මේ ටික එකතු කරගන්නවා. ඔයාලා මේකෙදි චුට්ටක්වත් වතුර කවලම් වෙන්න දෙන්න එපා. දැන් අපි මේ පේස්ට් එක මැටි හට්ටියකට දාලා ලිපේ තියලා චුට්ටක් හිඳව ගන්න ඕන. ගොඩාක් හිඳවන්න එපා. විනාගිරි මදි වගේ නම් තව චුට්ටක් දාලා හිඳව ගන්න. දැන් මේ ඇති මේ වගේ පේස්ට් එකක් වගේ තියෙන්න ඕන. දැන් මම තව භාජනයක් ගන්නවා. මේ භාජනයේ වතුර පොඩ්ඩක්වත් තියෙන්න බෑ. හොඳට වියලි භාජනයක් වෙන්න ඕන. මම දැන් වම්බටු ටික, ලූණු, අමු මිරිස් ටික එකතු කරනවා. දැන් ඔයාලා වියලි හැන්දකින් මේ වගේ කවලම් කරගන්න. දැන් මම දාන්නේ අපි හදාගත්ත පේස්ට් එක. කුරුඳු පොතු, සීනි එකතු කරන්න. දැන් මේ ඔක්කොම හොඳට කවලම් කරගන්න. ඔයාලා මේක අතින් කවලම් කරනවා නම් තමයි වැඩිය හොඳ. ඒ වුණාට අතේ චුට්ටක්වත් වතුර නැති වෙන්න ඕන. දැන් මේ මෝජුව මැටි හට්ටියකට දාගන්න. ඔයාලා මේ මෝජුව හදනකොට ඇලුමිනියම් යකඩ වගේ කිසිම දෙයක් ගන්න එපා. මැටි, වීදුරු, ප්ලාස්ටික් වගේ භාජනයක හදන්න. දැන් මේ වගේ මෝජුව හොඳට තද කරලා පිරිසිදු රෙදි කෑල්ලකින් වහන්න. දැන් මේ විදිහට කට බැඳලා ඔයාලා මේ මෝජුව දවස් 2ක් විතර තියෙන්න දෙන්න. දවසට දෙසරයක් විතර ඔයාලා මේක කවලම් කරලා සීනි රස, ලුණු රස බලලා මදි නම් දාගන්න. දැන් මේ දෙවෙනි දවස. දැන් හොඳට කවලම් කරන්න. දැන් අපේ වම්බොටු මෝජුව හරි. මේක නම් අමතර දෙයක්. දැන් ඔයාලා පිළිගන්වන මෝජු ටිකට විතරක් මේ විදිහට තක්කාලි සෝස් චුට්ටක් දාන්න. මේ සැහැන්දක් එකහමාරක් විතර ඇති. එතකොට ගොඩාක් මේක රසවත් වෙනවා. ඒ වුණාට ඔක්කොම මෝජු ටිකට දාන්න එපා. එහෙම වුණොත් කල් තියාගන්න බැරි වෙනවා. ඔයාලා මෝජුවට වතුර මිශ්‍ර වෙන දෙන්නත් එපා. දැන් ඔයාලත් මේ වම්බටු මෝජුව හදලා බලන්නකෝ. හරිම රසයි, ගොඩාක් කල් තියාගන්නත් පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් යෝජනා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.